ඉතින් හැමෝම කොහොමද හයි හයි කියලා හැමෝටම කියනවා. The Verge කියන වෙබ්සයිට් එක The Verge කියන YouTube channel එක හරහා පහුගිය මාසෙක දවසක් ඒගොල්ලන් එක වීඩියෝ එකක් දානවා එළියට how to build a gaming PC for $2000 කියලා. ඉතින් ඔය වීඩියෝ එක ආවට පස්සේ ඒක හැමෝම ක්‍රිටිසයිස් කරා ඒක හැමෝම රිවිව් කරා කොච්චර ඒකට අපහාස උපහාස ආවද කියලා කියනවනම් සයිට් එක වීඩියෝ එක අයින් කළාම දැම්මා. ඒ වීඩියෝ එක දැන් සයිට් එකේ නෑ. සයිට් එක කියන්නේ මේ ඒ වීඩියෝ එක ඒගොල්ලන්ගේ YouTube channel එකකුත් අයින් කරා. හේතුව එච්චරට මේ වීඩියෝ එක ක්‍රින්ජි. ඒක වීඩියෝ එක පටන් ගත්ත තැන ඉඳලා ඉවර වෙන තැන එක තනිකර තියෙන වැරදි දේවල්. වැරදි මතයන්, වැරදි ප්‍රැක්ටිසස්. ඒ වීඩියෝ එක ඇත්තටම නැහැ. නමුත් ඒක කට්ටියක් ඒකෙන් ඩවුන්ලෝඩ් කරලා රීඅප්ලෝඩ් කරලා තියෙනවා. ඉතින් අපි අද බලමු මොකක්ද මේ වීඩියෝ එක කියලා. මම ඔයගලන්ට මේක පොඩ්ඩක් පෙන්නන්නම්. මේ ඒගොල්ලන්ගේ කොහෙද ඒක තිබ්බේ? The Verge building a PC කියලා ඒගොල්ලන්ගේ තිබ්බ සයිට් එකෙත්. මේ තියෙන PC build. හරි. මේ තියෙන්නේ මෙන්න මේ ඩයල් එක පේන්නෙත් නැහැ. ඉතින් මේක තමයි ඒගොල්ලන් හදපු බිල්ඩ් එක. මේ තියෙන්නේ ඒගොල්ලන් පාවිච්චි කරපු දේවල්. මේ තියෙන්නේ බිල්ඩ් එකේ ෆයිනල් එක. අපි පොඩ්ඩක් ගිහිල්ලා බලලමුද ඔක කොහොමද කරේ කියලා. පොඩ්ඩක් ගිහිල්ලා බලලමු අපි ඈ. මේක රීඅප්ලෝඩ් එකක් ඈ. ඉතින් පේන ඇති ඔයගලන්ට මේ කට්ටිය කොච්චර ඒක මේ ඒකට වීඩියෝ හදලා තියෙනවද කියලා. අපි එහෙනම් බලමු මොකද්ද මේ මෙච්චර ක්‍රින්ජ් වර්ති මෙච්චර මේ කට්ටිය රිවිව් කරන්න තරම් පෙළඹිච්ච වීඩියෝ එක කියලා. හරිද? බලමු. So a few years ago, TC, or managing editor, built a gaming desktop, but it's kind of out of date and it's definitely not going to hold up for Battlefield 5. So let's build a new one. You can build a gaming desktop for around $1,000, but I want to go all out, so I spent around $2,000. ඩොලර් 1000ක් කියලා කියන්නේ ඇත්තටම ලොකු ගාණක්. ඉතින් ගේමින් PC එක බිල් කරන්න ඩොලර් 1000ක්ම යන්නේ නැහැ. ඊට වඩා අඩුවට අපිට හදා ගන්න පුළුවන් ඉතින්. බේසික් එකක් හදනවා කියලා 2000ක් කියලා කියන්නේ ලොකු ගාණක්. ඉතින් ඇත්තටම බලමුකෝ මොනවද ඉස්සරහට වෙන්නේ කියලා. මේ මම මේ වීඩියෝ එක බලන්න පටන් ගත්ත විතරයි මම බැලුවේ නෑ. අපි මේ ඕගලන්ට එක දැන් බලාගෙන ඉස්සරහට බලාගෙන මොකද්ද වෙන්නේ කියලා. PC like this is going to be able to play most games at ultra settings. So, what do you need to build a desktop? Well, of course, first you need a table. What? Nani? Table? අර ඩොලර් 1000ට එකක් දැම්මත් දන්නේ නැහැ. මේසේ ගන්නත්. ටේබල් එකක් කමන්නේ අවුලක් නැහැ. අපි යන් ඉස්සරහට අවුලක් නැහැ. තාම ඇතුළේ හිට කරගෙන ඉන්නේ මං අල්ලගෙන ඉන්නේ. මේසයක් ඕනලු අනිවාර්යෙන් PC එකක් හදන්න. මට වැඩි hina වෙන්න බෑ මොකද මම වීඩියෝ එක රෙකෝඩ් කරන රෑ 10 වෙලාව. අහලා බලන්න සුනිදි hina වුණ තුන් ඇහැරිලා හෙට කම්ප්ලේන්ට් එකක් යනවා. හෙට උදේ නැගිටින්න කලින් කම්ප්ලේන්ට් එකක් කියවට කෑ ගහනවා කියලා. මේසයක් ඕනලු ඒගොල්ලන් කියනවා. එයා කියන මේසයක් ඕනලු ඔක්කොම කලින්. ඉතින් මේසයක් නැති කට්ටියට PC එකක් හදන්න බෑ. ඒ නිසා මුලින්ම මේසයක් ගන්න ගිහිල්ලා අපි නම් ඔය ස්ලැබ් වලත් හදලා තියෙනවා, පොළවෙත් හදලා තියෙනවා. අපිට ඉතින් කමන්නේ අපි දැන් අල්ලගමුකෝ. Preferably not metal. If it's going to be metal, have an anti-static working surface. ඒ මේසෙත් කන්ඩිෂන් තියෙනවා. මෙටල් එකක් වෙන්න බෑලු. ඒ කියන්නේ අනිවාර්යයෙන් මේසයක් ඕනේ. මේස නැතුව හදන්න යන්න එපා. මම අවුරුදු දැන් 7ක් විතර අවුරුදු 7ක් විතර යනවා මම දැන් heavy gaming PCs හදන්න පටන් අරන්.
PC නම් ඊට කලින් ඉඳලා හදනවා මම ලංකාවේ ඉන්න කාලෙත් PCs හැදුවා නමුත් ගේමින් බිල්ඩ් හදන්න පටන් ගත්තම මෙහෙට ආවට පස්සේ ඩුබයි වලට ආවට පස්සේ අවුරුදු 8මාරක් යනවා මම ඩුබයි වල අවුරුදු 7ක් විතර යනවා මම දැන් PC වලට බැහැලා අවුරුදු 7ක් තිස්සේ මොනවා කරාද කියලා මට හිතෙනවා කමන්නේ අපි යන්කු ඉස්සරහට layered on top of it, a thermal paste applicator. Nani? Thermal paste applicator? පොඩි කාලේ හાર્ඩ්වෙයාර් කරද්දි පොඩි කාලේ ඔය පොඩි කෝසස් තියෙන. ඒ කියන්නේ ඉස්කෝලේ O level ඉවරලා හැම කරද්දි ඒ කාලේ ඉගෙන ගත්ත හાર્ඩ්වෙයාර් ඇප්ලිකේටර් කියලා එකක්. හැබැයි අද තමයි ෆස්ට් ටයිම් දැක්කේ. ෆස්ට් ටයිම් හાર્ඩ්වෙයාර් ඇප්ලිකේටර් එකක් මම අද තමයි දැක්කේ. ජීවිතේ රෝග පාවිච්චි කරලා නැහැ. ඉගෙන ගත්තේ ඒ කාලේ. කැම්පස් එකේ ඉගෙන ගද්දිත් ඔහොම එකක් ගැන කියලා දුන්නේ නැහැ. යකෝ. An Allen wrench. Allen key එකක්ද? කම්පියුටරේ මොනවාද Allen key වලට එන්නේ? හරි. මේ ගෙනාපු මේසේ හදන්න Allen keys ඕන වෙලා තියෙනවා. IKEA එකේ මේසයක් කරන් තියෙන ඒකට තමයි Allen keys ඕනේ. හරි දැන් හරි. හරි. වැඩි settle clear. අවුල නැහැ. යන්කෝ ඉස්සරහට. Some tweezers to tighten up the wires. Tweezers කියන්නේ අර මෙහෙම අල්ලන එකට නේද? මේ ඒක ඕනේ නෑනේ. මේ කේබල් ටයිස් නේ. tweezers කමන්න. එයාගේ භාෂාවේ මේකට tweezers වෙන්න ඇති කියන අවුල නෑ. යන්කෝ ඉස්සරහට. A Swiss Army knife which hopefully has a Phillips head screwdriver in it. Swiss Army knife. Swiss Army knife. Swiss Army knife. කුණුවරප කියන්න බෑ. මම වීඩියෝ එඩිට් නොකර දාන්න යන්නේ. එහෙම නැත්නම් එඩිට් ආම කරලා දාන්න යන්නේ. මට ටීට් ගාලා දාන්න බෑ. Swiss Army knife එකක් ඒකෙත් ස්ක්‍රූ ඩ්‍රයිවර් එකක් තියෙනවා. ගෙදරක කම්පියුටර් එකක් නැති ගෙදරක වුණත් ෆිලිප්ස් ස්ක්‍රූ ඩ්‍රයිවර් එකක් ෆ්ලැට් ස්ක්‍රූ ඩ්‍රයිවර් එකක් අනිවාර්යෙන් තියෙනවා. වර්ජ් ඔෆිස් එකේ PC එකක් හදන්න මේසයක් ඕනේ කියලා කියනවා. මේසයක් තියෙනවා. ඒගොල්ලන් ගාව ස්ක්‍රූ ඩ්‍රයිවර් එකක් නැහැ කියලා කියද්දි ඉතින් පොඩ්ඩක් Swiss Army knife පාවිච්චි කරන්න එපා. හේතුව මම ඔයගලන්ට කියන්න ඉස්සරහට මම මේක දැක්කොත් හේතුව මොකක්ද කියලා කියන්න Swiss Army knife එක පාවිච්චි කරලා තියෙන ආදීනව PC එකක් හදද්දි. යන්කෝ ඉස්සරහට. And last but not least, an anti-static bracelet, which is to protect you. Anti-static bracelet කිව්වට මේකේ static එක ground කරන්න cable එකක් නැහැ නේ. ඈ? දැක්කද ඒක? මම ආපහු පෙන්නන්නද? And last but not least, අර ඒක නිකන් ගන්නෙ. Anti-static bracelet එකක් ඇත්තටම ඕනේ නැහැ. මම මුල් කාලේ පාවිච්චි කරා. පළවෙනි අවුරුද්දේ පාවිච්චි කරා ඒක එහෙන විකාරයක්. Anti-static bracelet කියන්නේ අතර මෙහෙම දාන බෑන්ඩ් එකක් බට් ඒකේ යනවා කේබල් එකක්. ඒ කේබල් එක ගිහිල්ලා අපිට earth කරන්න පුළුවන් කොහෙටද. එක ස්විච් එකක් යනවා ඒ කේබල් එකේ අනිත් කෙලවර. ඒ කෙලවර තියෙන පොඩි ක්ලිප් එකක් තියෙනවා. ඒ ක්ලිප් එක අපිට මොකක් හරි මෙටල් කෑල්ලකට අල්ලන්න පුළුවන්. ඒක කේබල් එකක් කරා තමයි මේ bracelet එක කනෙක්ට් කරලා මේ bracelet එක තනි bracelet එකක් නේ. කේබල් එකක් නෑ නේ. මේ ඇන්ටයිස්ටටික් එක වයර්ලස් දන්නේ යකෝ ඉස්සරහට කවන්නේ පාවිච්චි කරන්න හොඳයි එපා කියන්නේ බට් ඉතින් ඇත්තටම එහෙම එකක් උවමනාවක් නැහැ මොකද නම් ඕගොල්ලන් මට ඉස්සර මම ඔක පාවිච්චි කරේ මම ඉස්සර PCs assemble කරද්දි මුලින්ම කරන්නේ සාමාන්‍යයෙන් අපි chassis ගලවන එකනේ chassis පෙට්ටියෙන් ගලවන එක chassis කියලා කියන්නේ casing එක සරලව කියද්දි casing එක පෙට්ටියෙන් ගලවපු ගමන් මේ casing එක වටේ තියෙන පොලිතීන් කවර් එකක්. මට ඉස්සර පොලිතීන් කවර් අල්ලපු ගමන් ස්ටැටික් ඉලෙක්ට්‍රිසිටි වදිනවා. මට අද වනතුරු ලිෆ්ට් එකේ සමහරක් ලිෆ්ට් වල බොත්තම් ඔබන්න බෑ. මගේ ඇඟේ ස්ටැටික් ඉලෙක්ට්‍රිසිටි පොඩක් වැඩි පුරුදුන. එක එකනගේ පුද්ගලයන් හැටියට වෙනස්. එහෙම පුද්ගලෙක් හැටියට පවා මම පළවෙනි අවුරුද්දෙන් පස්සේ ස්ටැටික් බෑන්ඩ් එකක් පාවිච්චි කරේ නෑ. මොකද නම් ඕගලන් කේසින් වලින් බඩුව ගලවද්දී ස්ටැටික් එක ඔක්කොම ඇඟට අර්ත් වෙලා යනවා. ඒක අපි දෙයක් අමුන්නකම් ඒක ඉතුරු වෙලා තියෙන්නේ නැහැ. යන්කෝ ඉස්සරහට. An anti-static bracelet, which is to protect you and the parts. These are the parts you're going to need, but more importantly, දැක්කද ඒක නිකන් අතර දාගත්තේ. ඒකේ කිසිම ස්ටැටික් මගුලක් අර්ත් කරන්න එකක් නැහැ.
before we get there, we need to understand what these parts are doing and how they interact with one another. To better understand the parts that make up a desktop, let's try to understand them individually. The processor is like the computer's brain, a base of calculations that control everything the computer does. The motherboard is like the foundation, serving as a main structure for all other parts to be added to. It also allows the other parts to communicate with one another, which also makes it kind of like a nervous system. Graphics cards are responsible for rendering and processing visuals into what you see on screen. Our PC's power supply is of course channeling electricity, in that it adjusts and provides the right amount of energy to keep it running. Last but not least, RAM, or random access memory, and your hard drive are good examples of short-term and long-term memory, respectively. If you want to better understand what kind of computer to build, then first figure out what you want to use it for. A gamer might care more about a graphics card than, say, a video editor who might want extra RAM to assist with editing large files. If you're building a budget build for video streaming, say under $1,000, you want to focus on parts, like a Core i5 or Core i3 processor, that require ඕක මිස්කන්සෙප්ෂන් එකක් වීඩියෝ ස්ට්‍රීමර්ස්ලට පොඩි ප්‍රොසෙස් වලින් වැඩ කරන්න අමාරුයි. ගේම් ගහනෙක් කෙනෙක්ට ග්‍රැෆික් කාඩ් එකක් විතරක් තිබ්බට මදි ප්‍රොසෙසරේ පොඩි නම් බොටල් නෙක් කරන එක අපි හැමෝම දන්න දෙයක්. මේ ඔක්කොම මිස්කන්සෙප්ෂන්ස් මේ ඔක්කොම වැරදි මතයන්. බලමුකෝ ඉස්සරහට මොනවද කියන්නේ කියලා මෙයා. less energy. They'll be less powerful, but then you'll be able to scale back the cost of several other parts. And if you need help choosing the right parts for your build, there are sites like PCPartPicker.com that help show presets for which parts fit together, which sort of part conflicts you might have, and where to find deals on new parts. We have a lot of boxes and a lot of PC parts, so it's best you unbox them, isolate the parts that you really need, place හොඳට බලන්න මගෙත් එක ෆ්‍රේම් එක ගාන යන්න මෙතන තියෙන මිනිහ ගාව ස්විස් ආමි නයිෆ් එකක් පේනවනේ පිහියක් තියෙන මිනිස්සයා ගාව you unbox them, isolate පවර් සප්ලයි එකේ බොක්ස් එකේ ඉරුවා පවර් සප්ලයි එකේ බොක්ස් එක මෙහෙම ඇරියා ඉස්සුවා ඉවරයි ඒකත් පියත් තියාගෙන පෙට්ටිය කපලා පෙට්ටිය ඉරලා මට බෑ සාන්ත යන් ඉස්සරහට the parts that you really need, place items into the case. පොඩ මේ 280x එකක් නේද මං කිව්වනේ වීඩියෝ එක ක්‍රින්ජ් කියලා ඔයගලන්ට පේනවද And make sure that පවර් සප්ලයි යුනිට් එකේ ෆෑන් එක මෙයා දාන්නේ ඇතුළට කියලා මෙහෙම වෝල් එකක් තියෙනවා ඒ වෝල් එක ඇතුළට දාන ෆෑන් එක මෙහෙම වදින්න ෆෑන් එකෙන් ඉන්ටේක් වෙන්නෙත් නෑ එක්සොස්ට් වෙන්නෙත් නෑ සර්ෆස් එක රත් වෙනවා ඒ සර්ෆස් එක මදර්බෝඩ් එක ෆික්ස් වෙන සර්ෆස් එක මදර්බෝඩ් එක පිටිපස්සේ END කරත් වෙයි පවර් සප්ලයි එකත් ඉක්මනට යයි ෆෑන් එක එන්න ඕනේ එළියට ඉන්ටේක් කෝ වේවා එක්සොස්ට් වේවා ෆෑන් එක එළියට එන්න ඕනේ පටන් ගත්ත තරම ලොප්පු නෑ පවර් සප්ලයි එකේ පෙට්ටිය ඉරුවා පවර් සප්ලයි එක දැම්මේ වැරදි පැත්තට ඒකත් පේනවද ඔයගලන්ට කේබල් මොකුත් ගහලා නැහැ පවර් සප්ලයි එකට පවර් සප්ලයි එකක් නිකන් හයි කරන්න හොඳ නැහැ කේබල් ගහන්නද පස්සට කරදරයි බලමුකෝ ඉස්සරහට ගිහිල්ලා they all fit and then start working. And now මම දැක්ක all in one cooler එකක් තියෙනවා මේ all in one cooler එකයි හයි කරන්නේ all in one cooler එකයි හයි කරන්නේ motherboard එක හයි කරන්නේ නැතුව we're really going to start building by adding the motherboard in. Okay. Some notes about installing motherboards, they're really delicate. You should be really careful with them. Okay. And screw in with confidence, but also don't screw in too hard, otherwise you could crack the board. I chose Asus's Z370 motherboard for two main reasons. Asus Z370 එකක් Asus Z කියලා කියන්නේ Asus Z370 එකක් මේ Skylake Kaby Lake Skylake Coffee Lake නේ Coffee Lake මේ 8 gen processor ගහන්නේ ඔකට 9 gen processor ගහන්න පුළුවන් BIOS update කරගත්තා නම් chipset එක Z390 වලට මගේ තියෙන Z370 එකක් මම BIOS එකේ chipset එක update කරලා තියෙන්නේ 390 9 generation ගහන්න පුළුවන් දෙන්නේ කියලා
One, it has built-in Wi-Fi and Bluetooth, and also it has support for NVMe SSDs, meaning you can මදබෝඩ් එක අරන් තියෙන හේතුව built in Wi-Fi Bluetooth සහ NVMe slot තියෙන නිසාලු. NVMe slot එකක් තියෙන එක ඉතාමත් වැදගත්. NVMe එකක් ගහනවා නම් ගැහුවේ නැතත් කමක් නැහැ අනාගතේ ගහන්න පුළුවන්. හැබැයි මදබෝඩ් එකක Wi-Fi Bluetooth built in තියෙනවා කියලා මදබෝඩ් තෝරන්න නම් යන්න එපා. Wi-Fi කියන එක ඇත්තටම වැඩක් නැහැ. මොකද නම් ගේම් ගහන එක්කෙනෙක් දන්නවා ගේම් ගහද්දී Wi-Fi connection එකක් කියලා කියන්නේ මාරම unstable connection එකක්. ගේම් ගහන ඕන කෙනෙක් දන්නවා LAN cable එකක් තුල තමයි ඉන්ටර්නෙට් එක කනෙක්ට් කරන්න ඕනේ. සාමාන්‍යයෙන් මල්ටිප්ලේයර් ගේම් එක ගහන්නේ හුඟක් කට්ටිය මල්ටිප්ලේයර් ගේම් ගාදී පින් එකේම හුඟක් වැඩි වෙනවා. පින් එක එහෙම නැත්නම් latency එක හුඟක් වැඩි වෙනවා. Wi-Fi හරහා කනෙක්ට් කරොත් Wi-Fi වල ඔයා 2.4 GHz කනෙක්ට් කරත් 5 GHz ගේමින් ස්ට්‍රීමින් වලට කනෙක්ට් කරත් ඔයාට සාමාන්‍ය ගිගාබිට් LAN cable එකකින් එහෙම නැත්නම් දැන් තියෙනවා 2.5G කියලා. මගේ LAN cable දෙකක් තියෙනවා. මගේ එකක් ඇවිල්ලා 1 Gbps අනිත් එක 2.5G එකක්. දෙකම කනෙක්ට් කරලා තියෙන්නේ. කිලෝ LAN කියලා කියන්නේ ඒකට. ඉතින් මදබෝඩ් එකක් තික්කද්දී Bluetooth Wi-Fi built in තියෙනවා කියන එක බලන්න යන්න එපා. මදබෝඩ් එකකදී බලන්න හුඟක් දේවල් තියෙනවා. නමුත් මේ Bluetooth Wi-Fi තිබ්බ කියලා ගන්නවා කියප එක නම් ලොකු මෝඩකමක්. එහෙම මෝඩකම් නම් ඔයගලන් කරන්න යන්න එපා. ඉස්සරහට. get really fast SSDs that are really easy to install. Pay close attention to the brace that goes The brace? The brace? at the back of the The brace? ඕකට අපි කියන්නේ back panel එක කියලා. ටෙක්නිකල් ටර්ම් එක තමයි input output shield එක. අපි ලේසියට මදබෝඩ් එකේ back panel එක කියලා කියනවා. හරිම වචනේ input output shield එක. මේ brace කියන එක කොහෙන්ද ආවේ? විනාඩි 11ක වීඩියෝ එකක් තව විනාඩි 3යි බලලා තියෙන මෙහෙම නවත්තලත් බලන්න එකත් මට පේන්නේ මං හදන වීඩියෝ එක පැය භාගයක් පැයක් විතර යයි වගේ ක්‍රින්ජ් තනි කර මේක යන්කෝ ඉස්සරහට brace මට කුණුවරප කියන්න බෑ කමන්න යන්කෝ computer. You always have to make sure that you really hammer it in because really hammer it in එහෙම කරන්න එපා හයියෙන් ගහන්න එපා ඕක නැවෙන්න බලයි මදබෝඩ් මේ චැසියත් ඩැමේජ් වෙන්න බලයි ඕකේ ක්ලිප්ස් තියෙන්නේ පොඩි ක්ලිප්ස් චූටි ක්ලිප්ස් තියෙනවා ක්ලිප්ස් 8ක් විතර තියෙනවා එක පැත්තකට දෙක ගානේ වටේටම ක්ලිප්ස් 8ක් තියෙනවා ඒ ක්ලිප් ගාවට අල්ලලා පොඩ්ඩක් තද කරලා නම් ඇති හැම කරන්න යන්න එපා මෙහෙම කළා ගහන්න යන්න එපා ඕක ක්ලිප් එක මෙහෙම පොරට තියලා පොඩ්ඩක් මෙහෙම තද කරපු ගාම ටොක් ගාලා ඇතුළට වැටෙනවා ඒ වගේ තැන් 8ක් කරන්න ඕනේ පරිස්සමෙන් කරන්න හෙමින් සැරේ කරන්න හරි පැත්ත බලලා දාලා කරන්න හැම කරන්න නම් යන්න එපා there's no screw. It really just has to go outside of the case and clasp onto the frame. And this is very important because otherwise you can't align the motherboard correctly with the holes. We're just going to start installing all 8 screws. What? Motherboard එකට processor එක ගැහුවේ නෑ. heatsink paste එක දැම්මේ නෑ. RAM එක ගැහුවේ නෑ. NVMe එකක් ගැහුවේ නෑ. මේ පාරේ මදබෝඩ් එක හයි කරනවානේ. ඒකෝ මදබෝඩ් එකක් චැසියට හයි කරන්න කලින් මදබෝඩ් එකට කරන්න පුළුවන් උපරිමය. මේක නම් all in one cooler එකක් තියෙන නිසා කියන්න පුළුවන් අවුලක් නැහැ. all in one cooler එකක් නැත්නම් එයා cooler එකක් තියෙනවා කොටිමකොත් processor එකේ එයා cooler එක පවා හයි කරලා තමයි මදබෝඩ් එක අන්තිමට දාන්නේ. මොකද නම් කේසින් එක ඇතුලේ වැඩ කරන්න යද්දි ප්‍රශ්න තියෙනවා හුඟක්. පුළුවන් තරම් මදබෝඩ් එක එළියේ තියෙද්දි කේසින් එකෙන් එළියේ තියෙද්දි මදබෝඩ් එක කරන්න පුළුවන් සේරම අපල උපද්‍රවය කරලා තමයි මදබෝඩ් එක ඇතුලේ හයි කරන්නේ. මූ processor එකවත් දාලා නැහැ. RAM එක දාලා අනේ මන්ද PC එකක් බිල් කරද්දී A to Z ගයිඩ් එකක් තියෙනවා. A to Z ගයිඩ් එකක් තියෙනවා. මෙහෙම කරන්න ඕනේ කියලා ගයිඩ් එකක් තියෙනවා. එහෙම පොඩ්ඩක් ෂෆල් කරලා කමක් නැහැ. නමුත් මේක බේසික්ස්. බතක් ලිපේ තියද්දී ගෑස් එක පත්තු කරන්න ඕනේ කියන එක බේසික් නේ. බතට වතුර දානවද, ලුණු දානවද, කහ දානවද, දුම් තෙල් දානවද ඒව ඔක්කොම ඇඩ්වාන්ස්. බේසික් එක තමයි බතක් ලිපේ තියද්දී ගෑස් එක පත්තු කරන්න ඕනේ කියන එක. ඔක්කොම කරන්න කන පිට කමන්නේ නැහැ බලමුකෝ ඉස්සරහට. මම කිව්වනේ ස්විස් ආමි නයිෆ් පාවිච්චි කරන්න එපා කියලා පේනනේ මෙන්න මේක තමයි. ස්විස් ආමි නයිෆ් එකේ ඔය එන ස්ක්‍රූ ඩ්‍රයිවර් එන්නේ මැද්දෙන් නෙමෙයි. ඒක එන්නේ පැත්තට. එතකොට මේ වගේ කේසින් එකේ කොනක් බලද්දී ඔයාට ඇනේ දාන්න වෙන්නේ පොඩ්ඩක් ඇදේට. ඔය ඇනේ ඇදේට දාන්න වෙන එකෙන් වෙන්නේ ඇවිල්ලා එකක් තමයි ඇනේ
පොට ඇදේට බහින්න පටන් ගන්නවා. ඇනේත් ඔයගලන් දන්න මදබෝඩ් එක ඇනේ උඩ ඔළුවේ තියෙනවා මේ ලොකු රින් එකක්. අර්ත් වෙන රින් එකක් තියෙනවා. මදබෝඩ් එකේ හිලේ වටේට තියෙනනේ පුංචි කොපර් සර්ෆස් එකක් තියෙන අර්ත් වෙන්න. ඔන්න ඕක ඩැමේජ් වෙනවා ඔයා ස්ක්‍රූ ඩ්‍රයිවරේ ඇදේට දාපුවම. ස්ක්‍රූ ඩ්‍රයිවර් නිසා නෙමෙයි. ඔයාගේ ඇනේ වැටෙන ඇන්ගල් එක නිසා. ඇනේ පොටත් යන්න බලන ඔයා ඔහොම ස්ක්‍රූ ඩ්‍රයිවර් එක ඇලේට දාති. යන්න ඕක නිසා තමයි මම විශේෂයෙන් කිව්වේ කලින්ම ස්විස් ආමි නයිෆ් එකෙන් කවදාවත් මදබෝඩ් හයි කරන්න යන්න එපා පුළුවන් තරම්. මේ ෆිලිප්ස් ස්ක්‍රූ ඩ්‍රයිවර් එකක්ම හොයාගෙන කරන්න. පේනවනේ ඔය ඇදේට තියෙන ඇන්ගල් එක. ඔන්න ඕක නිසා තමයි. So next we're going to install the RAM on the motherboard. මෝ දැනුයි RAM එක ගන්න. කමන්නේ බලමු. I chose Corsair's 16GB Vengeance LED RAM for two main reasons. One, it has LEDs and we do like lights in our gaming desktops. Secondly, it's pretty fast RAM. It's 2666 megahertz. DDR4 pretty fast 2666 2333 RAM එකක් DDR4 pretty fast ලු සාන්ත DDR3 වලට නම් කමක් නැහැ කියලා කියන්න පුළුවන් ඒක DDR3 වලට ඉතින් එච්චර එන්නේ නැහැ DDR3 අපිට 1866 එනවා 2133 මම දැකලා තියෙනවා DDR3 වල එනවා DDR4 එකක 2666 කියලා කියන්නේ පටන් ගත්ත තැනම තියෙන එකක් 2133 එනවා 2333 තියෙනවා 2666 තියෙනවා පටන් ගන්න තැන ඕසීත් නැහැ pretty fast ලු RGB තියෙනවා කියප එක නම් අවුලක් නැහැ RGB thing දැන් මගෙත් දැකලා ඇති මගේ PC එකත් හිටපු ගමන් මම තොරණක් වගේ පත්තු කරනවා තොරම්බල කරත් එක්කගේ but pretty fast කියලා මෙයා කිව්වා pretty fast කියලා කියන නම් අඩුම තරමේ 3600ක් 3600ක් 4000 4600ක් ගැනවත් අපි කතා කරන්න නේ මෙගාහර්ට්ස් 2333 හාකෝ කවන්නේ යන් ඉස්සරහට believe so. It's pretty fast. තව දෙයක් Corsair කියලා කියන්නේ RAM වලින් හොඳ බ්‍රෑන්ඩ් එකක් මමත් පාවිච්චි කරන්නේ Corsair මගේ කලින් තිබ්බේ Vengeance LED එකක් ගියා එකක් තියෙනවා ඒක අයින් කරලා තියෙන විකුණන්න දාලා මම දැන් පාවිච්චි කරන්නේ Corsair Vengeance RGB Pro එක සුපිරි 3200 MHz 8 stick දෙකක් තියෙනවා 16GB තියෙන්නේ මගේ දැන්ට And this motherboard supports that speed, which is most important. මදබෝඩ් එක ගිහලා තවත් බලන්න ඕන දෙයක් තමයි RAM එක සපෝට් කරනවද කියලා මදබෝඩ් එකට උඩරිම සපෝට් කරන්නේ 3000යි නම් 4000ක් අරගෙන වැඩක් නැහැ OC කරන්න ඕනේ XMP සපෝට් කරන්නෙත් නැහැ තේරුමක් නැහැ එහෙම පුළුවන් තරම් මදබෝඩ් එක RAM එකයි සපෝට් වෙන විදිහට බලලා ගන්න හරි බලමුකෝ Open the slots first and just aligning RAM slot දෙකක් අතේ තියාගෙන මෝ RAM stick දෙකක් අතේ තියාගෙන මෝ slot හතරම අරිනවා ඇයි මං අහන්නේ වයි ඇයි stick දෙකයි නැතේ තිබ්බේ දැක්කනේ 16GB කියලා 4ක් තියෙන විදියක් නෑනේ එන්නෙත් නෑ දැන් එහෙම 8 දෙකක් නේ තියෙන්නේ slot හතරම අරින්නේ එතකොට කම නෑ ඉස්සරහට the stick with the middle of the strip. wrong side ඒක දාලා විදිහට පේනවා හොඳට බලන්න ඒක දාලා විදිහට පේනවා යන්නේ wrong side කියලා RAM එකේ සාමාන්‍යයෙන් ඔය බාකෝඩ් එක එන්නේ ප්‍රොසෙසරේ පැත්තට. දැන් ඔයගලන්ට පේන ඇති ප්‍රොසෙසරේ තියෙන RAM එක පිටිපස්සේ කියලා. ඒ කියන්නේ බාකෝඩ් එක එන්නේ පිටිපස්සට. ඕකේ Vengeance කියන එක එන්නේ ඉස්සරහට. මට නම් ඒක හොඳටම පුරුදුයි. මොකද නම් මගේ ඇවිල්ලා තියෙන්නේ මගේ කලින් ඔය RAM උත් තිබ්බා. මගේ දැන් තියෙනේත් Corsair. ඉතින් මම Corsair එක ගැන හොඳට දන්නවා. බාකෝඩ් එක සාමාන්‍යයෙන් එන්නේ පිටිපස්සට. ඇස්තටික්ස් වලට මේක හදන්නේ ඉතින් අර ස්ටිකර් එක ගහන පැත්ත. ඕක ගහද්දිම තේරෙනවා. ඕක තද කරොත් එහෙම ඩොක් කාලා කඩ යනවා. අනේ මන්දා. With the end and just line Ar, up ar, with yanne, the yanne. logo. So once you hear that solid clasp and you don't see the clasp නෙමෙයි click clasp එකක් ඇහුනොත් කැඩුනා කියලා හිතාගෙන click එකක් ඇහෙන්නේ connectors on the side anymore, that's when you know the RAM. අර දැක්කද මං කිව්ව දැක්කද ඉස්සෙල්ලා තිබ්බේ serial number තිබ්බ පැත්ත ඒක වැරදි පැත්ත මම ඒක දැක්කද මේ Vengeance LED කියලා තියෙනවා ඕක තමයි මේ පැත්තට එන්න ඕනේ Vengeance LED කියන එක processor-ෙන් පිට පැත්තට තියෙන්න ඕනේ processor පැත්තට තියෙන්න ඕනේ serial number එක. දාද්දි මං කිව්වා ඒක wrong side දාන්න කියලා. Step 3, we're going to install. පොඩ. හොඳට බලන්න RAM එක. මේකේ RAM slot 4ක් තිබ්බම මෝ RAM දෙක ගහලා තියෙන එක ළඟ. අයියෝ සාන්ත. dual channel වලට එච්චරයි dual channel වලට කියන්න තියෙන්නේ.
මගේ ඔයගලන් ගේමින් channel එක බලනවා නම් ගේමින් channel එකේ අද නෙමෙයි හෙට වීඩියෝ එකක් අද වීඩියෝ එකක් ඒ හවස් වෙලා මේ RAM එකක් කොහොමද PC මේ මදබෝඩ් එකට ගහන්නේ කියලා මං කියලා. RAM එකක් නිතරම ගහන්න ඕනේ processor එකෙන් ඈතින්ම තියෙන slot එකට මුලින්ම. ඒක තමයි slot එක 0. එහෙම නැත්නම් slot එක 1. ඈතින්ම තියෙන slot එක ඊට පස්සේ slot 4ක් තියෙනවා නම් එකක් ඇරලා දෙවෙනි එකට ගහන්න ඕනේ. මොකද නම් සාමාන්‍යයෙන් channels වැඩ කරන්නේ first channel එක වැඩ කරන්නේ 1.3යි second channel එක වැඩ කරන්නේ 2.4යි. ඉතින් ඔයා ගහන්න ඕන slot දෙක තමයි දෙකක් ගහද්දි 1.3යි. මුලින්ම ගහන්න ඕනේ ඈතින්ම තියෙන එකට. මේ පේන ළඟ ගහලා තියෙන්නේ. performance එක ගන්න බෑ ඕකේ. හරියට ගන්න බෑ. අනේ මන්ද මොකෙද්ද කියලා. කමන්න NVMe එක install කරන්න බලමු. Hard drive, or in this case, the NVMe SSD. I chose this format of solid state drive so that I could input it into the motherboard without having to. NVMe කියලා කියන්නේ NVMe නෙමෙයි M2 කියලා කියන්නේ SSD ප්‍රභේදයක්. solid state එකක් M2 කියලා කියන්නේ M.2. ඒක ඇවිල්ලා ස්ටෝරේජ් එකක්. දැන් ඔයගොල්ලන් hard disk දන්නවනේ. hard disk වලින් පස්සේ ඔයගොල්ලන් SSD කියලා දන්නවා. SSD වලක් තියෙනවා. ඔක්කොම SSD නෙමෙයි. අර ඔයගොල්ලන් සාමාන්‍යයෙන් conventional SSD එකක් කියලා 2.5 inch SSD එකකට 4S SSD එක තියෙන්නේ. ඒක ඇවිල්ලා 2.5 laptop hard size එක ඇවිල්ලා 2.5 SSD එකක්. ඒකේ ඒ වගේම තමයි මේකත් M.2 කියන්නේ SSD ප්‍රභේදයක්. ඒ M.2 එකේ ස්පීඩ් නිර්ණායකයන් තියෙනවා. ඒ ස්පීඩ් නිර්ණායකයන් වල highest ස්පීඩ් නිර්ණායක කියන තව සහ එක ටෙක්නොලොජි එකක් තමයි NVMe කියලා කියන්නේ. NVMe කියලා කියන්නේ M.2 වල තියෙන highest ස්පීඩ් තියෙන මේක highest ස්පීඩ් තියෙන කැටගරි එක. ඉතින් NVMe එකේ sizes තියෙනවා. ඕවට කියනවා 2240 2260 2288 එහෙම තියෙනවා sizes. ඔය size කියන්නේ ඇවිල්ලා ඕකේ දිග අනුව තමයි මදබෝඩ් එකට high කරන slot අනුව තමයි ඔය size කියලා NVMe සාමාන්‍යයෙන් එන්නේ. සාමාන්‍යයෙන් එන්නේ 2280 තමයි. මගෙත් තියෙන 2280ක්. NVMe size එක එන්නේ. ඒක දැනුවත් කරන්න කිව්වේ. M.2 NVMe නෙමෙයි M.2. NVMe කියලා කියන්නේ ඒකේ එක ප්‍රභේදයක්. NVMe වලත් එක එක ස්පීඩ්ස් තියෙනවා. මගේ NVMe එක lowest ස්පීඩ් එක. මං ගාව තියෙන Intel 660p කියන එක. පටන් ගන්න මගේ 1TB එකක් තියෙනවා. ඒකේ ඇවිල්ලා ස්පීඩ් එක 1.6 හරි 1.8 GB හරි. ඕකේ තියෙනවා NVMe අලුත් එකක් එහෙම බලනවා 5000 එක. 5GB වලට වඩා වැඩි ස්පීඩ් එකක්. මගේ 1.6 GB 1.8 GB මං හිතන්නේ. 5GB වෙනකන් මං දැන්ට දැකලා තියෙනවා. මීටරට වඩා වැඩිපුරත් ඇති මං හිතන්නේ bandwidth එක. බලමුකෝ. To worry about extra wires or putting it in a separate part of the case and just getting really messy. This is from Kingston and it's 480 gigabytes, so it's not a lot, but you can always upgrade this and swap it out, and it's only held down by one screw and the latch, so it's really simple and really straightforward. Speed for gaming is important when it comes to a hard drive. You want files to write quickly and you want games to load quickly, so that's why it's best if you use an SSD. පුංචි සීන් එකක් තිබ්බා. එක ස්ලොට් එකයිද තියෙන්නේ මේ M2 ගහන්න? එක ස්ලොට් එකක් නම් තියෙන්නේ කමක් නැහැ. එහෙම නැත්නම් හැම වෙලෙම ගහන්න ඕනේ ප්‍රොසෙසර් එකට ළඟින්ම තියෙන ස්ලොට් එකට. මේ යටම තියෙන්නේ. මේක මේ mini ITX එකක් වගේ. mini ITX මේ බෝඩ් එකක් මේක. උඩ ස්ලොට් එකක් තිබ්බනම් අනිවාර්යෙන් උඩ ස්ලොට් එක ගහන්න. මොකද නම් ස්ටෝරේජ් ඩිවයිස් එක ගහන්න ඕනේ ප්‍රොසෙසර් ළඟින්ම තියෙන එකට. මොකද නම් ඒකේ බෑන්ඩ්විඩ්ත් එක වැඩි. දැන් මගේ වුණත් ස්ලොට් 3ක්ද කොහෙද තිබ්බා. උඩම එකට ගහුවේ උඩම එක තමයි ස්පීඩ්ම. පල්ලෙහාකට ගියොත් ස්පීඩ් එක පොඩ්ඩක් අඩු වෙනවා. රීඩ් කරන ස්පීඩ් එක. And really straightforward. Speed for gaming is important when it comes to a hard drive. You want files to write quickly and you want games to load quickly, so that's why it's best if you use an SSD. Okay, so step 4, we're going to install the graphics card. I chose PNY's GTX 10. තාම ප්‍රොසෙසර් එක ගහලත් නැහැ. mini ITX build එකක් ඇතුළේ මෙයා graphic card එක ගහන්න නම් ප්‍රොසෙසර් එකවත් තාම ගහලා නැහැ. කොච්චර congestion වෙනවද කියලා දැනනද ප්‍රොසෙසර් එක ගහන්න දෙද්දි කමන්නේ බලමු. 1080, which is overclocked. And so it's a pretty easy installation. You're just going to find the gold connectors and you're going to line this bracket with the back end bracket of your PC case. Now, which lane you choose depends entirely on what other parts you're going to put in the system. Which lane you choose depending on what other parts you gonna put in. නෑ වැරදි. graphic card එකක් ගහද්දි හැම වෙලෙම ගහන්න ඕනේ processor එකේ ළඟින්ම තියෙන PCI slot එකට. මොකද නම් ඒක තමයි වැඩ කරන්නේ 16x.
ඒක තමයි වැඩ කරන්නේ 16x. අනිත් ඒවා ඔක්කොම පල්ලෙහාට යන්න යන්න 8x 4x කියලා එනවා. ඒක නිසා Tamanට අනිත් කෑලි ගහන නිසා මේ graphic card එකේ තැන මාරු කරන්න බෑ. graphic card එක අනිවාර්යෙන් ගහන්න උඩම එක තියෙන 16x එකක්. ඔයා dual GPU ගහද්දි අනිවාර්යෙන් දෙවෙනි ස්ලොට් එකේ 8ට ගහපු ගාම ඔයාගේ උඩ එකත් 8 වෙනවා. ඒතකොට ඔයාගේ දෙකම වැඩ කරන්නේ 8 8x එකේ. dual GPU කවදාකවත් 16x වැඩ කරන්නේ නැහැ. උඩ එක 16x පල්ලෙහාට 8x වැඩ කරන්නේ නැත්නම් දෙකම වැඩ කරන්නේ 8x. ඒක නිසා මේ වගේ හරක් කියනේ වහන්න එපා. graphic card එක අනිවාර්යයෙන්ම ගහන්න ඕනේ processor ළඟින්ම තියෙන PCI slot එකට. I'm just going to pick the top one because I'm just picking the top one. the SSD is at the bottom and I don't want to cover it. I just think it looks nice. මාර හේතු දෙන්නේ ඈ. ටෙක්නිකල් හේතු නෙමෙයි අමුතු හේතු දෙන්නේ. හාකෝ ඉතින්. හරි බං එල. Click down. Take your remaining brackets and just put them in the spots that you haven't used. You don't have to screw these in. They get bolted down by the back-end bracket. And your GPU is installed. Power supply time. I chose Corsair's 850 watt power supply because I need enough headroom for ray tracing GPUs when they come out and I don't want to have to upgrade it again. So all you have to do is take the brick and ඒ කියන්නේ මේ වීඩියෝ එක ඇවිල්ලා තියෙන්නේ මාස ගානකට නෙමෙයි සෝරි අවුරුදු ගානකට කලින්. අවුරුදු දෙකකට කලින් මේ වීඩියෝ එක ඇවිල්ලා තියෙන්නේ. 2018 මේක තියෙන්නේ. මං හිතා මාස ගානකට කලින් කියලා. නෑ නෑ. HX 850 යන්නේ දාන්නේ. හොඳ power supply එකක්. make sure that you align it with these little insulating pads so that the power supply doesn't short circuit and come into contact with the rest of the system. power supply එක රබර් කෑලි උඩින් තියනලු. කේසින් එක වදන්න එපාලු මේ කේසින් එකට power එක ඇවිල්ලා ඉලෙක්ට්‍රික් යුට් කරන්ට් එක වදිනු. අයියෝ බං ඔවා ග්‍රවුන්ඩ් වෙලා තියෙන්නේ. ඕකේ කරන්ට් එක එන්නේ නැහැ ඇඟට. So just take it in, slide it in nice and easy. අර මං කිව්වේ ෆෑන් එක ඇතුළේ දාන්න මේ හරක් පැටිය. යකෝ සප්ලයි එකත් පිච්චෙනවා. මදබෝඩ් එකත් රත් වෙනවා. කේසින් එකත් රත් වෙනවා. ඇතුළේ ඇම්බියන්ට් එකත් රත් වෙනවා. පවර් සප්ලයි එක පුපුරනවා කොහෙලද? මිනිස් ඕක ඇවිල්ලා මේ මරාගෙන මරන බෝම්බයක් එනවා. HX මේ HX 850 එකක් කියලා කියන්නේ මං හිතන්නේ 80+ gold හරි එහෙම නැත්නම් වැඩි හරි. හොඳ පවර් සප්ලයි එකක්. Corsairලගේ. Corsair power supply superior මම පාවිච්චි කරන්නේ එකක් මගේ power supply එක මදි ඇත්තට මොකද ඒක 750 watt එකක් වුණාට ඒක ඇල 80+ bronze එකක් මට 80+ bronze එකක් මදි මට අඩුම තරම 80+ gold එකක්වත් ඕනේ 750 මදි මට until you have a 750 නෙමෙයි මං කිව්වා 750 ඇති මේ rating එක මදි snug fit. අර බලන්න ඉතින් අර වැඩක් නැහැ කතා කරලා And then shift it to the back and make sure it's right up against the frame. Now you just take the required screws and you tighten and screw in. So next step, we're going to install the CPU cooler. In this case, it's going to go on the top and CPU cooler මුතම CPU එකවත් දැම්මේ නෑ මු cooler එකක් දාන්න යන්නේ A C F S ඊට පස්සේ ආපහු E ඊට පස්සේ ආපහු W ඔන්න ඔහමයි මගේ ඇල්ෆබෙට් එක CPU එක දැම්මෙත් නෑ මු cooler එකක් දාන්න යනවා of the case, and we're just going to have the hose hang out for a little while until we install the processor, which is going to come a little later. Always be sure to try to place it in the system first before you install it, because you මු රේඩියේටර් දාලා ෆෑන් හයි කරන්න නැතුව රේඩියේටර් හයි කරන්න කලින් ෆෑන් හයි කරන්න ඕනේ සුදු පුතේ ඊට පස්සේ තමයි ඔක යන්න ඕනේ ඔක කොහොමද යන දාන්න යන්නේ බලමුකෝ දැක්ක ඇතනේ දකින්න ඇතනේ ෆෑන් දාලා නැහැ ඒක can see it takes up a lot of space. But in this case, no pun intended, it fits in perfectly, and we're going to start screwing it in. And so there's nothing special about this. මෙහාර අපිට ස්ක්‍රූස් දානවා ෆෑන් හයි කරලා නැහැ ඔක්කොරම එකම ස්ක්‍රූ බෝල්ට් එක තියෙන එකම ස්ක්‍රූ හෝල් එක තියෙන්නේ ෆෑන් යටින් දානවා නම් සාමාන්‍යයෙන් ඕකට all in one coolerator උඩින් දානවා නම් විශේෂයෙන්ම ෆෑන් එක යටින් දාන්න ඕනේ එතකොට ඇවිල්ලා අපිට පුළුවන් ෆෑන් එක එක්සෝස්ට් කරන්න උඩින් දානවා නම් ඉන්ටේක් කරන්න මම නම් උඩින් දාලා ඉන්ටේක් කරන්න කැමති නැහැ මොකද නම් ඉන්ටේක් කරපම් වෙන්නේ රේඩියේටර් රස්නේ ඔයගේ කේසින් එක ඇතුළට එනවා එතකොට ඇම්බියන්ට් එක රත් වෙනවා එතකොට ඔයගේ ග්‍රැෆික් කාඩ් එක මදබෝඩ් එක ඔක්කොම ඇතුළෙන් රත් වෙනවා ඉතින් පුළුවන් තරම් බලන්න ඕනේ රේඩියේටර් එකක් තියෙනවා රේඩියේටරෙන් ෆෑන් එක එක්සෝස්ට් කරන්න බලන්න ඕනේ ඒක වඩා වටිනවා ඉස්සරහින් රේඩියේටර් එකක් දාදී ඔය කතන්දරේ පොඩ්ඩක් වෙනස් මොකද අපිට පිටිපස්සෙන් එක්සෝස්ට් කරන්න පුළුවන් නිසා සහ උඩින් එක්සෝස්ට් කරන්න පුළුවන් නිසා
පට්ට ඕකනම් ඒත් ෆෑන් දාලා නෑනේ screwing in process. They're just really long screws because they go through the entire frame really long screws because they go through the fan also you stupid dumbass of the cooler, and they take forever. So next up, cables. Every power supply is going to come with a big bag of Velcro cables. It's kind of every power supply does not come with a big bag of velcro cables power supplies ಜಾತಿ තුනයි non modular semi modular full modular non modular එකේ කිසිම කේබල් එකක් වෙනම එන්නේ නැහැ මොකද නම් ඔක්කොම එන්නේ power supply එක ඇතුළෙන්මයි තනි කේබල් එක ඔයගොල්ලන් ඔය ලංකාවේ 350 watt 450 watt gaming කියලා විකුණන්නේ ඒව ඔක්කොම non modular මේ ඒ කියන්නේ අපිට කිසිම කේබල් එකක් මැනුවලි ගහන්න බැරි නම් ඒ කියන්නේ මම කියන්නේ මේ ඉන්පුට් එක නෙමෙයි අවුට්පුට් කිසිම කේබල් එකක් අපිට වෙනම ගහන්න බැරි නම් ඒවට කියන්නේ non modular කියලා semi modular කියලා කියන්නේ power supply එකෙන් 24 pin ATX කේබල් එක එනවා built in ඒක අපිට ගලවන්න කරන්න බෑ එතනින් හැට ඉතුරු ඔක්කොම PCIe එතකොට graphic card එකට ගහන ඒවා ඔක්කොම SATA ID graphic card ඔක්කොම වෙන වෙනම ගහන්න පුළුවන් නම් අපි ඒවට කියන්නේ semi modular කියලා semi modular අර්ධ modular ඒ කියන්නේ 24 pin එක විතරයි එන්නේ fixed එකක් හැටියට full modular කියලා කියන්නේ කිසිම කේබල් එක හයි වෙලා නැහැ මේක full modular එකක් ඔයගොල්ලන් දැක්කනේ කිසිම කේබල් එකක් ගහලා නැහැ සියලුම cables ගහන්න ඕනේ ඒ වගේ වට තමයි ලොකු බෑග් එකක් යන්නේ cables එක ඒක නිසා every power supply is coming කියන එක වැරදි හරක් පැටියෙක් ඔක්කොම එන්නේ නැහැ semi modular සහ full modular විතරයි එන්නේ non modular වලට එහෙම cable bag එකක් එන්නේ නැහැ වරද්ද ගන්න එපා නොමග යන්න එපා වීඩියෝ එකට daunting at first, so you always have to find the ones that are going to fit. In this case, you need to match those cables with the correct descriptions on the power supply. Next step is we're connecting the power supply to the motherboard with a 24-pin cable. We're just matching that cable from the motherboard, threading it through the back, and attaching the 24-pin header to the power supply so that we can have one of the connections complete. The next few additions will be for the GPU, for any specific ports that the case has, for any lighting that the case has, the CPU cooler, anything else really. We're installing the CPU, the heart of the computer or the brain, depending on how you look at it. So to do this, we're just going to remove the plastic covering that they put on the motherboard. මදබෝඩ් එකේ CPU socket එක කවර් කරලා දෙන ප්ලාස්ටික් කවර් එක කවදාකවත් අතින් ගලවන්න යන්න එපා. කවදාකවත් ගලවන්න යන්න එපා. processor ඒ socket එකට තියලා bracket එක දාලා වහපු ගාම ඒක ටොක් ගාලා පයින් එළියට. අතින් කවදාකවත් එක ගලවන්න යන්න එපා. හුඟක් කට්ටිය කරන ලොකු වරදක්. නැති කරගන්නත් එපා ඒක ඈ. තියාගන්න හැම වෙලෙම. කවදාකවත් අතින් ගලවන්න යන්න එපා මේ හරක වගේ. අතින් ගලවන්න යන්නේ. We're just going to take this little plastic part out. Just toss මං කියලා කටගත්තේ නෑ විසික් කරා. හදිසියට මදබෝඩ් එක ට්‍රාන්ස්පෝර්ට් කරන්න ඕන නම් වොරන්ටි යවන්න ඕන නම් යාළුවෙක්ට දෙන්න ඕන නම් CPU socket එකේ පින් අවා ගන්න තියන්න එකම ක්‍රමය තමයි ඕක තියාගන්න එක. හරක ඕක විසිකුත් කරා. කියලා කටගත්තේ නෑ. ඔරිජිනල් හරකෙක්. that out of here. And now we have an exposed CPU. පේනවනේ කොච්චර congested ද කියලා. මම ඕක තමයි කිව්වේ. මේ graphic card එකක් දාලා ඔක්කොම දාලා ඇතුලේ වැඩ කරන්නේදී හරිම අමාරුයි. මදබෝඩ් එක එළිය තියාගෙන තමයි RAM එක මුලින්ම processor. මදබෝඩ් එකක් එළිය තියාගෙන මුලින්ම කරන්න ඕනේ මදබෝඩ් එකට processor දාගන්න එක. මදබෝඩ් එකට processor දාලා processor මේවා කරලා complete කරලා ඊට පස්සේ RAM එක. ඊට පස්සේ ඔයා custom water cooling කරනවා නම් CPU block එක. custom water cooling කරනවා නම් විතරක්. එහෙම නැත්නම් air cooler එක. all in one cooler එක නම් කවදාවත් දාන්න එපා. all in one cooler එක දාන්න ඕන නම් all in one cooler bracket එක පිටිපස්සෙන් දාගන්න එච්චරයි. එහෙම නැත්නම් custom water cooling කරනවා නම් bracket එක පිටිපස්සෙන් දාගන්න එච්චරයි. එතනින් හරිය මොකුත් කරන්න එපා. Holder, or rather slot, on the motherboard. And we're going to use the CPU applicator. This CPU applicator? Nani? Hey? ඔහොම එකක් මං අර ඔය ලෙවල් කාලේ ඉගෙන ගන්න කාලෙවත් ඔහොම එකක් ඉගෙන ගත්තේ නැහැ. අර heat sink paste applicator එක ඉගෙන ගත්ත කාලත් CPU applicator කියලා එකක් නම් මං ඉගෙන ගත්තේ නැහැ. කවුරු එහෙම එකක් ඉගෙන ගත්තා නම් මට පොඩ්ඩක් කමෙන්ට් එකේ කියන්න. CPU applicator. Yes. This is a special little part that not everyone may get, but this motherboard that we got from ASUS definitely does have. It's called a CPU installation tool. It makes it really CPU installation tool. අහලවත් නැහැ දැනුයි ඒක කමන්නේ. යමක් ඉගෙන ගත්තා මමත්. බලමු අපි මොකද්ද කරන්න කියලා. useful if you want to install
a Core i7 hexa-core CPU. මගෙත් Core i7 hexa-core එකක් තියෙන්නේ. මම ඔහොම එකක් නම් පාවිච්චි කරේ නෑ හැබැයි. අපි අසරණ වෙලා වගේ හිතට දැනෙනවනේ. දෙයි හාමුදුරුවනේ. බලමු. Yeah, we've got one, and it's an 8th generation chip, and it's ready to go, and it supports overclocking. So what having this little installer does for you is it's basically a brace that you can apply right to the CPU and light it up with the triangles that you'll see on the bottom left corners. And this ඇප්ලිකේටර් දාද්දි මෙයා ප්‍රොසෙසරේ තියෙන ඔක්කොම සර්ෆසස් ඇල්ලුවා. ප්‍රොසෙසරේ උඩ තියෙන කොපර් සර්ෆසස් ඒවා අල්ලන්න හොඳ නැහැ. යට පැත්තේ තියෙන සර්ෆස්. ඇඟිල්ල වදින්න හොඳ නැහැ ඒවට. මූ දාද්දිම අල්ලලා ඉවරයි. will make it easier for us to apply it to the motherboard and then apply thermal paste and then apply a CPU cooler on top. And we're just going to carefully lean it down into the system and make sure that everything lines up, and we're going to clasp down on it and we'll be ඔයගොල්ලන්ට පේනවද ලයිට් එකක් පේන්නේ සයිඩ් එකෙන්? CPU ඇප්ලිකේටර් එක එතන තියෙනවා. මූ ප්‍රොසෙසරේ නිකන් දානවා. දැන් මූ ඕකෙන් දානවා කියලා සාන්ත මොනවද මේ කරන්නේ? මට බෑ. good to go. So we're about to apply thermal paste to the CPU. all in one cooler එක ඔයගලන්ට පේනවද මේ අල්ලන් ඉන්න CPU header එකේ CPU water block එකේ thermal paste එක apply කරලා තියෙනවා පේනවද ඔයාලට? all in one cooler එකේ හැම වෙලේම thermal paste එක apply කරලා එන්නේ. ඒක ඇවිල්ලා electrically ඒගොල්ලන් මේ mold එකක් තියලා apply කරලා එන්න ගන්නට. මම මේ අතේ මොකද්ද කරන්න යන්නේ? අර පේනවා ඔයගලන්ට පේනනේ මම කියන්නේ නෑ අර ඔයගලන්ට පේනවදනේ? copper එකේ මැද්දේ සුදු පාටට පේනවා කියන්නේ අලු පාටට පේන්නේ මේ apply කරලා තියෙන CPU මේ thermal paste එක. CPU cooler actually comes with a bit of thermal paste හරි එනවලු bit of lu එච්චරයි එන්නේ. already neatly applied in a circle around it, but it's usually not enough. It's usually not enough. good, essentially PC building practice to have a little bit extra and layer it on top of the CPU. The final portion සාන්තමට ගහපන් සාන්තම නෝ. අරකේ CPU මේ thermal paste එක දාලා තියදී මූ දානවා යකෝ මූ දාන විදිය බලන්නකෝ. ඩොට් 1 2 3 4 5 is to add the CPU thermal paste තියෙන මේකට මූ අතින් උත් දාලා ඒකත් වැඩි. සාමාන්‍යයෙන් CPU එකකට දාන්නේ කඩල ඇටයක් තරම් එක බිඳුවයි දාන්නේ. එතකොට ඔයාගේ මේ heat sink එක වදිදී heat sink එකේ කඩල ඇටේ වගේ තියෙන thermal paste එක වැදිලා ඒක ගාන්ට ෆ්ලැට් වෙලා වටේටම යනවා. අරකේ තියෙන එකට මූ තව එකක් දානවා කියන්නේ යකෝකෝ අනිවාර්යෙන් ඕක හිට නම් මොකද CPU thermal paste ජාති දෙකක් මික්ස් වුණා කියලා කියන්නේ තාපය හරියට ඒක ඇතුලෙන් ගමන් යන thermal paste කියලා කියන්නේ තාපය ගමන් කරන මාධ්‍යයක්නේ. එක පෘෂ්ඨයක ඉඳලා අනිත් පෘෂ්ඨයට ගමන් කරන මාධ්‍යයට තමයි thermal paste එක කියලා කියන්නේ. ඕක ජාති දෙකක් වෙච්ච ගමන් ඔතන CPU ජීවිතේ first time technically thermal paste එකක් නිසා thermal paste එකක් bottleneck වෙනවා දැක්කේ. thermal paste bottleneck. ජීවිතේ first time දැක්කේ. බලන්න. cooler to the top end of the processor. So you're going to see that there are 4 brackets, අර පේනවනේ or rather like screws in here. පේනවනේ අර කාලා ප්‍රොසෙසරේ කාලා. යකෝ ටූත් පේස්ට් දානවා වගේ දාලා තියෙන්නේ. ඕක බේරෙනවා මෙහෙම කළා. වැඩි වුණා මොනවද නැදනේ සයිඩ් වලින් ඇවිල්ලා ඕක බහිනවා මේ ස්ලොට් එකට බහිනවා. සොකට් එකට බහිනවා. සොකට් එකේ ඊට පස්සේ ඕක ගැලෙවුවට පස්සේ අනිවාර්යෙන් ගහන්න බෑ ආපහු. ප්‍රොසෙසරේ වැරදිලා හරි ගැලෙවුවා නම් ආපහු ගහද්දි අනිවාර්යෙන්ම CPU based එක මේ thermal paste එක වදිනවා මේ සොකට් එකේ තියෙන මේවට පින් වලට. RAM දෙකත් එක ළඟ මම කිව්වනේ කලින් RAM දෙකත් එක ළඟ ගහලා තියෙනවා. Here with brackets and holders right here.
and they're going to keep the cooler raised off the processor, but it's also going to be close enough to actually physically come in contact with it, like basically keep it cool. Take thumb screws like this and just screw them on. So now that our internals are done, we're going to put all the panels back on, which is the top glass, side glass, front glass, and of course the back panel where all of this fun stuff is කේබල් මැනේජ්මන්ට් කියන එක අර ටීසර්ස් කියලා කේබල් ටයි වගේ පෙන්නේ කරන්නේ නැද්ද ඒවා? happening. So we fully built the PC, everything's put together, and we got to the post screen. So what's next? Well, you need a USB flash drive with your Windows installation media on it, and of course a license key. So I plugged එන්න all in one කූලරේ බටේ වදිනවා ග්‍රැෆික් කාඩ් එකට වදිනවා ලිටරලි වදිනවා ඕක ඩැමේජ් වුණා කියලා කියන්නේ වතුරනේ දුවන්නේ ඕකේ ඕක ඩැමේජ් වුණා කියලා කියන්නේ අනාතයි අම්මෝ ෆෑන් එක පස්සේ හයි කරලා ඔය තියෙන ෆෑන් එක කොහොමද දන්න දාලා තියෙන මට පේන විදිහට ඇක්ටිව්ද පැසිව්ද දන්නේ නැහැ මේ මේකේ ෆෑන් එක දාලා තියෙන්නේ ඉතින් ඔන්න ඔහම තමයි මේ ඕක කරලා තියෙන්නේ මේ RAM දෙක එක ළඟ ගහලා තියෙන්නේ මේ තව හතරම අරගෙන මේක නම් බහලා කවදාවත් රේඩියේටරයක් මෙහෙම පැතලිව තියන්න එපා තිබ්බත් රේඩියේටරේ මේ ෆින්ස් උඩට මේ වගේ යකඩ පතුරු තියන්න එපා ඔය ෆින්ස් හරිම මෘදුයි ඕව නැවෙනවා සාන්ත අම්මට සිටි කේබල් මැනේජ්මන්ට් අන්තිමයි මේ බලන්න මේ 8 පින් එක මෝ මැද්දෙන් ගෙනියලා තියෙන්නේ මේ අම්මෝ සාන්ත යකෝ ඕකේ පිටිපස්සේ මේ කේසින් එක ඇවිල්ලා කම්පාර්ට්මන්ට් දෙකක කේසින් එකක් මේකේ පිටිපස්සේ වෙනම පවර් සප්ලයි එකක් තියෙන ඝනකමට එනවා කේසින් එකේ 280x එකේ ඔයාට කේබල් සම්පූර්ණයෙන් මේ පැත්තට අදින්න පුළුවන් පේන්නේවත් නැති විදිහට මෝ 8 පින් කේබලේ ගෙනියලා තියෙන්නේ මදබෝඩ් එක මැද්දෙන් කියන්නකෝ අයියෝ සාන්ත ඕක ඇවිල්ලා 280x එකක් මේ කේසින් එක ඇවිල්ලා Corsair 280x එක මම මේක ගන්න කියලා ගියේ බට් මගේ මේසේ ඉඩ නැති වෙලා ගත්තේ හොඳට ගත්තේ නැත්නම් මේක මාර කන්ජෙෂන් කේබල් මේ කේසින් එකක් මේක දෙලාට ගත්තේ නැති කියලා අනාතයි අනාතයි අපරාධේ ඉතින් ඔහොම තමයි මේ පුද්ගලයා ඔය PC එක assemble කරේ වීඩියෝ එක YouTube එකෙන් අයින් කරන්න වුණා මේ වීඩියෝ එක YouTube එකෙන් අයින් කරන්න වුණා අන්තිමට මේ PC එක හදපු විදියට. ඔකේ hype එක හුඟක්ම මේ ළඟදී තමයි ආවේ. මටත් ළඟදී හුඟක් memes එහෙම දැක්කා. මම ඉතින් කල්පනා කරා පොඩ්ඩක් බලන්න ඕනේ කියලා බලන්න හොයද්දි බඩු නැහැ. බඩු මිසින්. මෙතනින් හැරෙන්නේ මම benchmark ගැන කතා අපිට benchmark කරක් නැහැ මම build එක විතරයි බලන්න ආවේ. that up, installed Windows in a couple of minutes, native resolution. This is normally like a very intensive game to run. It's like I am right now, right? Because I have Battlefield 5, upgrade without having to buy a computer. The Verve built a computer before yourself. ලංකාවත් වගේ ඉන්නවා ඔරිජිනල් මකබාස් කෙනෙක්. ලංකාවත් වගේ මකබාස්ලා ඉන්නවා ඔරිජිනල් මකබාස් කෙනෙක්. PC හදන කට්ටියගේ PC එකක් Tamanට අලුතෙන් හදාගන්න කට්ටියට මට කියන්න තියෙන එකම එක දේ ඔය වගේ මකබාස්ලට නම් හවු වෙන්න එපා කියලා විතරයි. බලත් ඉවරයි. අනාගතෙත් ඉවරයි. ඒක නිසා නිතරම PC එකක් හදන්න යන්න කලින් ලොකු ගාණක් වියදම් කරනවා නම් නිතරම යාළුවෙක් ඔය ගැන දන්න යාළුවෙක් අර මචං මම ඕන දෙයක් දන්න එහෙම යාළුව නෙමෙයි. හරියට ඔය දේවල් ගැන ඉගෙනගත්ත යාළුවෙක් කියලා කියද්දි අනිවාර්යෙන් තමන්ට යම්කිසි සමීපතාවයක් තියෙන කෙනෙක්ගෙන් අහන්න මොකද නම් හුඟක් කට්ටිය ඔය ස්ක්‍රූ අප් කරන්න බලයි. සෝ යාළුවෙක් හරි දන්න කෙනෙක් නිතරම යාළුවෙක් වෙනවනම් වඩා හොඳයි. දන්න කෙනෙක්ගෙන් අහලා බලන්න දෙයක් කරන්න කලින් විශේෂයෙන්ම කඩේකට යන්න කලින් කඩේ එකා කියනවා කවදාවත් විශ්වාස කරන්න එපා. උඹලන්නේ මොන හරි මගුලක් මේ ඇඟට දාන්න. නිතරම දන්න කෙනෙක්ගෙන් අහලා පොඩ්ඩක් ඒ දන්න කෙනා කන්ෆර්ම්ලි දන්න කෙනෙක් නිකන් අර මේ ඔහේ දන්න කෙනෙක් නෙමෙයි හරියට දන්න කෙනෙක්ද කියලා කන්ෆර්ම් කරගෙන ඉතින් ඔයගලන් ආශ්‍රය කරද්දී ඔයගලන් දන්නවනේ ඒක කන්ෆර්ම් කරගෙන අදහසක් අරගෙන දැන් මම මෙහි ඉන්න මම ලංකාවේ PC assemble කරද්දි කට්ටිය මගෙන් අහනවා
මෙහෙම දෙයක් කරනවා කොහොමද වෙන්න ඕනේ මෙහෙම දෙයක් කරනවා මොනවද වෙන්න ඕනේ කියලා. ඉතින් මමත් ඉතින් පුළුවන් වෙලාවට හැමෝටම උපදෙස් දෙනවා මෙහෙම කරන්න කියලා. ඉතින් ඒ වගේ තමයි දන්න කෙනෙක් ළඟපාත ඉන්නවා නම් දන්න කෙනෙක්ගෙන් අහලා අත ගහන්න. PC එකක් assemble කරනවා කියලා හරිම ලේසි දෙයක්. නොදන්න කෙනෙක්ට උනත් ඇත්තටම කරන්න පුළුවන්. බේසික් PC එකක් ඔයාට assemble කරන්න පුළුවන්. එයා කූලර් එකක් හරි කොටි මුකුත් water cooler කියන්නේ මේ all in one water cooler එකක් උනත් දාලා බේසික් කිසිම දැනුමක් නැතුව කෙනෙක්ට උනත් වැඩේ කරගන්න පුළුවන්. තව කෙනෙක්ගේ උපදෙස් තියෙනවා නම්. ඉතින් මොකද නම් මම එක challenge එකක් වෙන කෙනෙක් දාපු challenge එකකට මම වෙන රටක ඉන්න ගෑනු කෙනෙක්ට PC ගැන කිසිම දෙයක් නොදන්න ගෑනු කෙනෙක්ට එයාට ලිස්ට් එකක් ලියවලා එයාව කඩේ යවලා බඩු ටික කඩෙන් අරගෙන ගෙදරට ඔක්කොම ගෙනල්ලා කම්ප්ලීට් බිල්ඩ් එකක් අපි කරා මම කරා ෆෝන් එක හරහා වීඩියෝ කෝල් එකක් හරහා වීඩියෝ කෝල් හරහා මම සම්පූර්ණයෙන් ඒ බිල්ඩ් එක කරලා දුන්නා එයාට මේ කිසිම දෙයක් මේ ඒ ගෑනු කෙනා දැනන් හිටියේ නැහැ එයයි එයාගේ හස්බන්ඩ්ගේ අතර ආපු පුංචි චැලෙන්ජ් එකක් ඒක මොකක්ද චැලෙන්ජ් එකක් ඒකට එයාට PC එකක් හදලා පෙන්වන්න ඕන. ඉතින් අපි ඒකට මගෙන් උදව් ගත්තා. මං ඔක්කොම කරලා දුන්නා එයාට. මේ ඉතින් එයා කිසිම දෙයක් දන්නේ නැහැ. අපි ඇවිල්ලා මේ ඔය වගේ තමයි 240mm water cooler එකක් දාලා කෝසයා තමයි ඒ බිල්ඩ් එකත් අපි කෝසයා එකක් කරේ 240mm water බිල්ඩ් එකක් දාලා එයාට හොඳ PC එකක් හදලා දුන්නා. නෙට් එක හරහා ඉන්ටර්නෙට් කෝල් හරහා. ඉතින් කෙනෙක් බැකප් එකක් දෙන්න ඉන්න නම් ඇත්තටම වටිනවා එහෙම ඔයගලන් දෙයක් අත ගහන්න නොදන්නොත් අත ගහන්න යනවට වඩා හැබැයි අමාරු නෑ ඕවා. ඕවල තියෙනවා ඇඩ්වාන්ස් දේවල් නමුත් මම ඒව ගැන නෙමෙයි කතා කරන්නේ. කිසිම දෙයක් නොදන්න කෙනෙක්ට PC එකක් බිල්ඩ් කරගන්න පුළුවන්. හරිම සරලයි. කෙනෙක් ළඟ හිටියොත් හැම පියවරක්ම කියලා දුන්නොත් එහෙම කරගන්න හරිම ලේසි. බැරි කමක් නෑ. අර ඇස්තටික්ස් වලට එද්දි වෙනම කතාවක්. කේබල් මැනේජ්මන්ට් වලට වෙනම කතාවක්. ඒක වෙනම කතාවක්. නමුත් මේ වගේ හරක් පැටව කියන ඒවා නම් අහන්න එපා. මේ වගේ හුඟක් මකබාස් ලංකාවෙත් ඉන්නවා. රැවටෙන්න එපා. පුළුවන් තරම් පරිස්සම් වෙලා තමන්ගේ බිල්ට් එක කරගන්න මොකද ලොකු ගානක් යට කරන්නේ ඔයගොල්ලන්. ඉතින් දෙතුන් පාර යට කරගෙන ඉන්නත් බෑනේ. එහෙමයි. එහෙනම් වීඩියෝ කරන් ඇති. අපි ෂේප් එකේ තව වීඩියෝ එකකින් සෙට් වෙමු. කොහමරත් තව වීඩියෝ එකක් තියෙනවා මගේ ෆුඩ් බ්ලොග් එකේ වීඩියෝ එකක් තියෙනවා. ඒක කලින් ගියද මේක කලින් ගියද කියලා දන්නේ නැහැ. ෆුඩ් බ්ලොග් එකේ වීඩියෝ එකක් තියෙනවා. මම මගේ Facebook එකේ Insta එකේ post එකක් දාලා තියෙනවා මගේ මටන් කට්ලට් මැරිනාරා එක ගැන. මොන වීඩියෝ එක කලින් ගියද කියලා මම දන්නේ නැහැ. බට් එනවා. මේක හෙට આવොත් ඒ කියන්නේ මේක අද આવොත් එක්කෝ ඊයේ අරක ඇවිල්ලා එහෙම නැත්නම් හෙට ෆුඩ් බ්ලොග් එකේ වීඩියෝ එකේ එහෙම නැත්නම් අරක මුලින් આવත් මේක පස්සේ දවසේ කොහමද දවසට එකයි එන වීඩියෝස් බලන්න එපා. මගේ ගේමින් channel එකේ subscribe කරලා නැත්නම් ගේමින් channel එක දීලා subscribe කරන්න මම link එක description එකේ දාන්න. හරි එහෙනම් අපි තව වීඩියෝ එකකින් සෙට් වෙමු. එතකන් පොඩ්ඩක් මම මේ දවස්වල සමාජයෙන් අයින් වෙලා ඉන්නේ වනගත වෙලා. ඉතින් ඔයගොල්ලන් මට message එහෙම කරොත් බොහෝට මම reply කරන එකක් නැති වෙයි. කොහමවත් මාසයක් දෙකක් තුනක් මම පොඩ්ඩක් හැම දෙයකින්ම දුරස් වෙලා ඉන්නේ. ඒකයි මේ වගේ වීඩියෝ හදා දාන්නේ. ලයිව් එහෙම දැම්මම එන්නෙත් නැහැ. මගේ ගේමින් channel එක ගැනම කතා කරන්න. ඉතින් කාට හරි කවුරු ලොකු සීන් කියලා හිතුවොත් හිතා ගන්න. ඕ ලොකු සීන් තමයි. reply එහෙම කරන්නේ නැහැ මම මේ දවස්වල. වනගත වීමෙන් එළියට ආවට පස්සේ නගරගත වුණාට පස්සේ මම reply එහෙම කරන්න. එහෙනම් හැමෝටම කොජිමිෂ් කරුන් කියනවා. සයනාරා